YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාලට මහ ලොකු වැඩක් නොකර ඔය පොඩි වැඩ ටිකක් කරලා පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒ වගේ කරලා කොහොමද ඔයාලට හොඳ දවසට හොඳ එකක් ගන්න පුළුවන් හොඳ ඊමනි වීඩියෝ එකක් මම අද ගෙනල්ලා තියෙන්නේ. මේක ෂුවර් ඇප්ලිකේෂන් එකක්. ඔයාලට මේක YouTube එකේ සර්ච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් දෙනෙක් විඩ්‍රෝවල් අරගෙන වීඩියෝ දාලා තියෙනවා. Google එකේ වුණත් මේක ගැන සර්ච් කරලා බැලුවට පස්සේ මේ ඇප් එකේ ගොඩක් විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක කෝල් දාගෙන තියාගන්න මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා පළවෙනිට ඔයාලගේ Play Store app එක open කරගන්න. මම මගේ Play Store app එක open කරගන්නම්. Play Store app එක open කරලා ඔයාලා search කරන්න free cash කියලා. free cash කියලා search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ app එක බලා ගන්න පුළුවන්. ඔයාලා මේ app එක download කරලා මේක open කරගෙන මම download කරලා තියෙන නිසා මම මේ app එක open කරගන්නම්. මම මේ open button එක උඩ එකපාරට touch කරන්න. ඔයාලට පළවෙනිට මේ app එක open කරලාදී app එකේ view එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හරි. ඊට පස්සේ ඔන්න ඔතනින් ඔයාලට මෙන්න මෙතන sign up වෙන්න තමයි load වෙන්නේ. මෙතනින් ඔයාලා sign up for free කියන එක උඩ එකපාරට touch කරන්න. touch කළා ඔයාලට මේ යට මේ Gmail sign up with Google කියන එක උඩින් ඒතනින් යන්න එපා. ඔයාලගේ offers කීපයක් නැති වෙනවා. ඒක නිසා ඔයාලා මේ type here කියලා මෙතන email එකක් තියෙන්නේ. මෙතෙන්ට ඔයාලගේ වැඩ කරන email එකක් දෙන්න. ඔයාලා mail එක දෙනවා verified code එකක්. ඊට පස්සේ ඔයාලා ඒක දීලා ඕන account එක verify කරගන්න. ඊට පස්සේ මෙතෙන් දීලා මෙතෙන්ට දෙන්න ඕන strong password එකක්. ඔයාලට මේ මෙතන එකපාරට touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යට strong password එකක් දාලා තියෙනවා. ඕන දැන් මම mail එක ගහගෙන ඒ ටික දාගත්තා. ඔයාලා මේ මෙතෙන්ට හෙන්දන හරි මේ ටික් එකක් ඇද මේ ටික් එක on කරගන්න. on කරලා මම email එක තෝරගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ password එක හොඳ මගේ strong password එක ඒකයි මේ ඔක්කොම කොළ පාට වෙලා තියෙන්නේ. එහෙනම් ඔයාලා මෙතන sign up now කියන කුඩ එකපාරට touch කරන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් sign up කියලා නිල් පාටින් වැටලා තියෙනවා. මට මෙතෙන්දී මේ sign up වෙන්න බෑ sign වෙන්න විතරයි පුළුවන්. ඒ මොකද මම දැන් මේ email එකෙන්ම ඉන්නේ. ඒක නිසා මම දැන් ඔයාලට යන්න මම දැන් මගේ තියෙන mail එකෙන් එන්න. හරි ඔන්න. දැන් මගේ මට මේ තියෙන account එකෙන් මං ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ account එක උඩ තියෙනවා $0.25ක් මම මේ එක ටාක්ස් එකක් කරලා ඉවරලා මම මෙච්චර ගාණක් හොයාගත්තේ. ඔයාලට දැන් මෙහෙම එකක් තියෙනවා. ඔයාලට මේ මෙතන ඇප්ලිකේෂන් තියෙනවා. මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඇප් එකට sign up වුණාට පස්සේ මේ මෙතන කියලා තියෙනවා මේ Alibaba ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා sign up වුණාට පස්සේ $0.19ක් හම්බ වෙනවලු. මේකත් එම්ම මේ 10.92ක් හම්බ වෙනවලු. දැන් ඔක්කොම මේ ඩොලර් වලින් හම්බ වෙන්නේ. ඊට පස්සේ මේ මෙතන තියෙනවා මෙන්න මේ gift box එකක් වැඩිලා. ඔයාලට මෙතන gift box එක මෙතන මේ වෙලා තියෙන්නේ. ඔයාලා ඊට පස්සේ මේක උඩ එකපාරට touch කරගන්න. මම මේ gift box එක උඩ එකපාරට touch කරන්න. ඊට පස්සේ ඔයාලට ඔන්නෝම තමයි එන්නේ. පළවෙනිට ඔයාලගේ මේ count එකක් මේ වෙන්නේ නැහැ. ඒක නිසා මේ මෙතන කොළ පාට බටන් එක උඩ ඔයාලා එකපාරක් දෙන්න. දුන්නාට පස්සේ ඔයාලා ඔටෝම දෙපාරක් තුන් පාරක් ගිහින් ඔයාලා එක $250ක් හරි මොකක් හරි සිලෙක්ට් හරි ස්පින් කරනවා වගේ එක කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ referral friend. දැන් ඔයාලා මේ referral යන එකනොත් ඔයාලට හොඳ ගණක් හොයාගන්න පුළුවන්. මේ කෝඩ් එක ගහන එක්කෙනාටත් හම්බ වෙනවා. නැති එක්කෙනාටත් හම්බ වෙනවා. මේ link එක උඩ එකපාරක් touch කරලා ගියාට පස්සේ ඔයාලට හම්බ වෙනවා. ඔයාලට මේ මෙතන share referral link කියන එක උඩ එකපාරක් touch කරාට පස්සේ ඔයාලට ඉතින් මේ referral හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මේ revert කියන තැනට ගියාට පස්සේ මෙතන bonus code කියලා එකක් තමයි තියෙන්නේ. මේ bonus code එක උඩ එබුවට පස්සේ තමයි මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් Instagram තියෙනවා, Twitter තියෙනවා, Facebook තියෙනවා. මේ තුනෙන් ඔයාලා පාවිච්චි කරන එකක් උඩ ඔබන්න. එකක් උඩ එබුවට පස්සේ ඒ කට්ටියගේ Facebook page එකට ඔයාලා log වෙයි. ඊට පස්සේ log වුණාට පස්සේ ඔයාලා Facebook page එකේ ඇති ඔයාලට මෙතන ගහන referral code එකක් ඊට පස්සේ මේ bonus code එක ඔයාලා මෙතෙන්ට ගහලා මෙතන claim button එක දෙන්න. ඊට පස්සේ ඔයාලට ඒ ටික හම්බෙයි මම ගැහුවේ නැති ඉඳන් තමයි ඔය please enter your valued bonus code කියලා වැටුනේ.
ඔන්න ඔහම තමයි තියෙන්නේ. ඔයාලා මෙතන යටට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ download app කියලා මෙතන කෙල්ම් බෝනස් 10ක්ද කොහෙද ඇති. ඊට පස්සේ එතන මේ coin 10 ගන්න පුළුවන්. මේ tweet එකට ගිහින් මේ කට්ටියගේ page එක follow කරාට පස්සේ ඔයාලට coin 10ක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන මේ ඔයාලා earn කරන තරමේ හැටියට මේ තියෙන්නේ. එංකල්ලා දැන් ඔයාලා මේවා unlock කරගෙන යන්න තියෙන්නේ මේවා. මේවා ඩේලි බෝනස් තියෙන්නේ. ඒ කියන්නේ දවසින් දවස මේවා හම්බෙන්නේ. දැන් මට හෙට මේ වෙන්නේ. මේක මගේ අලුත් account එක නිසා හොඹ පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ refer cash out එක ගන්න පුළුවන්. ඔයාලට PayPal වලට ගන්න පුළුවන්, Bitcoin වලට ගන්න පුළුවන්. ඒ වගේ මේ තවත් මේ ගොඩක් වලට තියෙනවා. මේ ඔයාලගේ ඕන බැංකු කාඩ් එකකටම ගන්නත් පුළුවන්, Amazon එකට ගන්නත් පුළුවන්, Google Play එකට ගන්නත් පුළුවන්. යාට දෙන්නේ මේ ඔයාලගේ මේ ඕනම එකකට මේකේ ඔයාලා හොයන සල්ලි ඕනම මේ wallet එකකට ගන්න පුළුවන්. ඔයාලට තියෙන මේ ගන්න ඒ wallet එක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට ගන්න පුළුවන් මිනිමම් සයිස් එක PayPal එකට ගන්නවා මිනිමම් ඩොලර් 5ක්වත් තියෙන්න ඕන නැත්තම් බෑ. මේ 5ක් හොයාගන්න ලොකු ගේමක් නෙමෙයි. අර මං කිව්වා වගේ දවසින් දවස යද්දී ඒ තුන උඩම ඇති ඩොලර් 250ක් කියලා එකෙන් පුළුවන් ඔයාලට රෙෆරල් හොයලා පුළුවන්. රෙෆරල් කෝඩ් ගහලා පුළුවන්. අන්න ඒ විදිහට account එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔය විස්තර ටික බලා ගන්න පුළුවන්. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all දාගෙන තියාගන්න. මම දාන මේ වගේ වීඩියෝ වගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.